මේ වැඩේ හිතන තරන්නම් ලේසි නෑ. 3 දෙනෙක් බේරගන්න තියෙනවා. සමහර විට ඊට වැඩි වෙන්නත් පුළුවන්. ඉක්මනින් කාලා බීලා අස්පස් කරලා ඔක්කොමලා එක තැනකට එකතු වෙන්න ඕන. මැද සාලේ හොඳයි ඒ වැඩේට. වැඩේ පටන් ගත්තට පස්සේ මම කියනකම් කාටවත් කිසිම හදිස්සියකට එතනින් එළියට යන්න බෑ. පොඩි පුතා අර මම ගෙන ආපු මල්ලේ තියෙන පාට 3 නූල් පන්දුව අරගෙන තව එතන ඇති තිරුවානගල් වගේක් එව්වත් අරන් තිරුවානගල් 3 ගානේ එකට තියලා නූලෙන් ගැට ගහලා ගෙදර වටේ එළියෙන් අටකොනේ වියතක් විතර යටට වලකාරලා එක ගානේ යටකොරන්ට කහදියර එහෙම ඉහලා සාලේ උස තැනක බුදුන්ට පහනක් පත්තු කරන්න. මේ වැඩේ අහවර වෙනකන් ඒක පත්තු වෙන්න ඕන. මේ වැඩ අහවර වෙනකන් ගෙදර බවලත් ඇත්තෝ මම පෙන්නපු කාරිනාව දැන නොගත්තට කමක් නැහැ. එහෙනම් වැඩ ටික පටන් ගමු. දීර්ඝ විස්තරයකින් පස්සේ නැගිට සිටිය ලොකු නිලමේ දොර ඇරියා. මේ මොන හෙනගෙඩියක් පාත් වුණාද කියලා හිතපු විපුල සිරිනාතගේ මූණ බලන්ට බැරුව ලත වුණා. විපුල පත් වෙලා ඇති තත්වය දැකපු සිරිනාත ඔහුගේ පිටට තට්ටුවක් දැම්මා. අපි වැඩේට බහිමු මචං. මට විශ්වාසයි මේකේ ප්‍රතිඵලය හොඳ එකක් වෙනවම තමයි. මට නම් දැන් විකාරයි වගේ නාතේ. ගෙදර හැමෝම ඉක්මනට කාලා බීලා හැමදේම අස්පස් කරලා ඊළඟ කාරණේට ලෑස්ති වුණා. ඊයේ ගෙදර පිරීලා තිබුණු උද්‍යෝගය එහෙම පිටින්ම කන පිට පෙරලිලා තිබුණා. කතා කරන්න දහසක් දේ තිබුණත් කවුරුවත් කතා කරේ නෑ. කතා කරා නම් ඒ අත්‍යවශ්‍යම දෙයක් විතරයි. ඒකත් වචන 3-4කට සීමා වුණා. ලොකු නිලමේ සුබද්‍රයි දියණියයි ඉන්න කාමරේට කාටවත් යන්න ඉඩ දුන්නේ නෑ. රාත්‍රී 7 විතර වෙද්දී හැමෝම ඇවිල්ලා මැද සාලේ බිම එලලා තිබුණු පැදුර උඩින් වාඩි වුණා. කොයිතරම් ඉඩකඩ තිබුණත් කාන්තාවෝ හැම දෙනාම එකට හිර වෙලා ගුලි වෙලා වාඩි වී සිටින අයුරු දැකපු ලොකු නිලමේ හොඳට අතපය දිගෑරලා වාඩි වුණා නම් එහෙම කිව්වා. දියණිය සහ සුබද්‍රා ඉදිරියෙම වාඩි වී සිටි අතර ඊට පිටුපසින් සිරිනාතත් විපුල සහ රන්මලුත් වාඩි වී සිටියා. අනිත් තරුණයන් සාලයෙන් පිටව යා හැකි හැම දොරක්ම වහලා ඒව අවහිර වෙන විදිහට වාඩි වෙලා හිටියා. එහෙමනම් අපි වැඩේ පටන් ගමු. ඊට කලින් දැනගන්න ඕමනයි ගෙදර හිටපු සේරම ඇත්තෝ මෙතනට එක්කහු වෙලාද කියලා. ලොකු නිලමේ කටයුතු ආරම්භ කරන්න ඉස්සෙල්ලා ආපහු සැරයක් සුපරීක්ෂාකාරී වුණා. විපුල මහත්තයා බැලුවනම් සේරමලා ඉන්නවද කියලා. විපුල රැස් වෙලා හිටපු පිරිස සිසාරා බැල්මක් හෙළුවා. ඔහුට යම්කිසි අඩුවක් දැනුණා. අම්මේ කොයි ලොකු අක්කා? පුතේ අක්කට හරි තදේට ඉසේ ඇම්මයි කියලා ආන් කාමරේ ඉන්නවා. මට කිව්වා කොහෙවත් යන්නේ නෑ කියලා. ඔය දොර වහගෙන නිදිය ගන්නම් කියලා කිව්වේ. කාටවත් එළියට යන්නත් ඇතුළට එන්නත් බැරි විදිහට මං කටයුතු කරලායි තියෙන්නේ. ඒ වුණත් විපුල මහත්තයා අක්කව මෙහාට එක්ක එන්න ඕන. අසනීප නම් මේ කොනකින් හාන්සි වෙන්න කියමු. තනියෙන් තියන්න හොඳ නෑ.
එයාව කැන්දානෙන්ට. විපුලත් මවත් පියත් තිදෙනාම ගිහින් ශාන්තාව එක්කන් ආවා. ඇය ඇත්තටම ලෙඩ වෙලා වාගේ. හිසේ රුදාව බලවත් වීම නිසාද දන්නේ ඇගේ දෙනෙත් අව පැහැවී තිබුණා. නෝනා, ඔය පහසු තැනකින් හොඳ විදියට හාන්සි වෙන්න. ලොකු නිලමේ කතා කළේ කරුණාවෙන්. ශාන්තා බිත්තියට හේතු වී වාඩි වුණා. ඇයගේ මුහුණ මලානිකයි. හොඳයි. වැඩේ පටන් ගන්නටයි යන්නේ. ඊට ඉස්සර නමස්කාරි කියලා පන්සිල් සමාදන් වෙමු. අපි මේ කරන්ට හදන්නේ කාටවත් හතුරුකමක්, ද්‍රෝහිකමක් නෙවෙයි. අපේම අයට තුනුරුවනේ ආරක්ෂාව ලබා දීමක්. බුදුගුණ පතුරුවලා හැමෝම ආරක්ෂා කිරීමක්. ඒ හන්දම මම අපි කියන සෑම සියලු දෙනාමත් මේ සක්වලේ ඉන්න පෙනෙන නොපෙනෙන පණ ඇති සියලු සත්වයින්වත් අනන්ත බුදු ගුණයෙන් ආරක්ෂා වේවා. ඒ සියලු සත්වයොත් මේ අපි හැමෝමත් නිදුක් නිරෝගී භාවයට පැමිණේවා කියලා මේ මුළු කාලය පුරාම හිතේ දරාගෙන ඉන්න ඕන. එහෙමනම් නමස්කාරය හඬ නගලා කියමු. පිරිස පන්සිල් සමාදන් වුණා. ඊට පස්සේ පැතිර ගියේ තද නිශ්චලතාවයක්. කපුරු දුම්මල කට්ට කුමංජල් සුවඳින් හාත්පස පිරී ගියා. දැල්වෙන පොල්තෙල් පහන්සිලු හැර වෙනත් කිසිවක් එතන හෙළවුනේ නෑ කියලා සිරිනාත හිතුවේ බුදු පහනේ දැල්ල දිහා ඇස් දෙක යොමාගෙන හිටපු නිසායි. මගේ දරුවයි භද්‍රයි මේ හැමෝමයි කිසිම අනතුරක් නැතුව තෙරුවන් සරණින් බේරෙන්න ඕන. සිරිනාත මුළු හදවතින්ම එහෙම වැතුවා. සාලෙන් ඇහුනේ ලොකු නිලමගේ හඬ විතරයි. ඔහු වරින් වර දෙන උපදෙස් ක්‍රියාත්මක කරන්නට ගුණේරිස් ඔහු අසලින්ම බිම වාඩි වෙලා හිටියා. පැය දෙකක් විතර මතුරපු ලොකු නිලමේ විටින් විට දියණිය දෙස බලනවා සිරිනාත දැක්කා. ඒ වන විට දියණිය සුභද්‍රගේ උකුල මත හිස තබාගෙන නිදාගෙන හිටියා. නෝනා දුවවත් තරම් මෙතෙන්ට කිට්ටු වුණා නම්. ලොකු නිලමේ සුභද්‍රට එහෙම කිව්වා. සුභද්‍රා දියණියත් අරගෙන ඔහු අසලට ගියා. ලොකු නිලමේ දියණියගෙත් සුභද්‍රගෙත් ගෙල වටා රතු කළු සහ කහ මිශ්‍ර නූලක් බැඳ හිසේ තෙල් ගා බවතු සබ්බ මංගලං ගාථාවෙන් ආසිරි පැතුවා. රත්නත්තරේ පිහිටයි ආරස්සාවයි. කාටවත් දැන් ඉතින් තමුන්ට අනතුරක් කරන්නට අමාරුයි. නමුත් කටයුතු සම්පූර්ණ නෑ. ඒ හන්දා මෙතනින් යන්ට අවසර නෑ. ආපහු හිටි තැනින් වාඩි වෙන්න. ඔය පිරිමි කට්ටිය මෙතනට කිට්ටු වුණා නම් හොඳ අඩිංගකට. ලොකු නිලමේ රැස් වෙලා හිටපු පිරිමි අය ඔහු ළඟට කැඳෙව්වා. ඔහු විසින් අසලට පැමිණි පිරිමි පාර්ශවයට විතරක් ඇහෙන විදිහට යම්කිසි උපදෙසක් දුන්නා. නැවත තමන් සිටි ස්ථානවලට ගිය කණ්ඩායම යම් නොයිවසිලි බවක් පළ කරන බව සුභද්‍රට දැනුණ නමුත් ඒ මොකක්ද කියලා සිරිනාතගෙන් අහන්ට ඇයට කම්මැලි හිතුණා. ඊට පස්සේ ලොකු නිලමේ වාඩි වෙලා හිටපු අසුනින් නැගිටලා උඩුකය වසා සිටි බැනියම ගලවා දමලා ඇඳගෙන හිටි සුදු සරමට උඩින් රතු පාට රෙද්දක් කොතාගත්තා. ගුණේරිස් විසින් සකස් කරලා අතට දීපු පන්දමට දුම්මල වීසි කරමින් මල් තට්ටුව අසලට වෙලා මහ හඬින් යාතිකා කිරීම ආරම්භ කළා. සුභද්‍රගෙත්
විපුලගේ දරුවෝ මේ අලුත් දර්ශනයෙන් පිබිදිලා මහත් උනන්දුවකින් ඒ දිහා බලාගෙන හිටියා. නිදි කිරා වැටෙමින් සිටි බවලත් උදවිය අවදි කරවන්නට මේ අලුත් ජවනිකාවට හැකි වුණා. යාතිකාවේ උද්වේගකරම අවස්ථාවට එනකොට නිලමේ කිසියම් රිද්මයකට පා තබනවා පෙනුණා. ටිකෙන් ටික යාතිකාව විධාන අනකිරීම් සහිත සැර පරුෂ ලීලාවක් ගත්තා. හැමෝගෙම ඇස් ඒ දිහාට යොමු වෙලා තිබුණු ඒ මොහොතේ එක නිමේෂයකදී කිසිවෙකුත් බලාපොරොත්තු නොවුණු ආකාරයෙන් මහා හඬින් හූතියපු ශාන්තා එක පාරම සුභද්‍රත් දියණියත් වෙත කඩා පැන්නා. ඒත් කලින්ම සූදානම් වෙලා හිටපු තරුණයෝ එක පාරම ශාන්තා වෙත පැන ඇයව තදින් අල්ලා ගත්තා. හැඩි දැඩි පිරිමින් 6 දෙනෙකුට මෙල්ල කළ නොහැකි වේගයක් ශක්තියක් ශාන්තා තුල තිබුණා. නිලමගේ උපදෙස් අනුව ශාන්තාව පුටුවක ඉඳවලා පුටුවට තියලා ගැට ගහලා තදින් අල්ලා ගත්තා. ශාන්තා මහා හඬින් දොඩවන්නට වුණා. නිලමේ ඇය අසලට පැමිණෙනකොටම මහත් කෝපයෙන් කෑගසමින් බැමි ලිහා ගන්නට උත්සාහ කළා. විපුල පුදුමාකාර ශෝකයකින් සහ විමතියකින් සොයිරිය දිහා බලා සිටිද්දී මව හඬා වැටුණා. අනේ දුවේ මොකද්ද මේ උනේ? දැන් කට්ටිය ඩිංගිත්තක් එහා මෙහා වුණා නම් කියමු ඉතින් බලන්ට මොකද උනේ කියලා. එහෙම කියන ගමන් නිලමේ පුවක්මල ශාන්තගේ ඔළුව උඩින් තිබ්බා. හේ මෝ පිච්චෙනවා ගණින් එකකට. ශාන්තා මහා හඬින් කෑ ගැහුවා. ගන්නම්. මොකද උනේ කිව්වහම මම ඒක අහකට ගන්නම්. මං කියන්නේ උඹ ඵලයන් මෙතනින්. ශාන්තගේ පවුලේ හැමෝම මහා පුදුමයකින් ඒ දිහා බලාගෙන හිටියා. කිසිම දවසක ශාන්තා විසින් කතා නොකරපු වචන වලින් ඇය ගමේ වැදගත් වැඩිහිටියෙකුට අමතන විදිහ දැකලා ඔවුන් කම්පාවටපත් වුණා. හරියට කතා කරන්න ඕන. ඒ වගේම ඇත්ත කියන්නත් ඕන. නැත්තම් ඉතින් බොහෝම දුක් විඳින්න වෙයි. එහෙම කියලා නිලමේ පුවක් මලෙන් ශාන්තගේ මූණටයි හිසටයි තට්ටු කළා. පිච්චෙනවා අයියෝ පිච්චෙනවා. එහෙනම් කියමු බලන්ට කවුද ඔහේ කියලා. ඉක්මනට කියන්න ඕන. එහෙම කියලා නිලමේ ආපහු පන්දමට දුම්මල ටිකක් වීසි කළා. ශාන්තා කට වහගෙන බිම බලාගෙන හිටියා. කියන්නයි කිව්වේ. එහෙම කියලා නිලමේ පුවක් මලෙන් ශාන්තගේ කකුල් දෙකට තදින් පාරක් ගැහුවා. ශාන්ත කෑ ගැහුවා. ඇය පුටුවෙන් නැගිට සිටින්නටත් බැමි ලිහා ගන්නටත් වෙර දැරුවා. නිලමේ මල් තට්ටුවේ දැල්වලා තිබුණු පහනෙන් තෙල් බිඳුවක් අරන් ශාන්තගේ නළලි ගෑවා. මහා හඬින් මූහඬ තියපු ශාන්තා මොහොතකින් නිහඬ වුණා. දැන් ඉතින් කලබල නොකර කියමු බලන්ට වෙච්ච දේ. වෙච්ච දේද? මට අනක් ලැබුණා. අනක්? කාගෙන්ද හැබෑට? තිය බුබුලේ ඇත්තිගෙන්. මොකක්ද දැන් ඔය අන? බිල්ල ලෑස්ති කරලා කැඳවානන්ට කියලා. ඉතින් පහුගිය පොයේ ඉඳලා මම බිල්ලක් කෙව්වා. හම්බ වුණේ නෑ. ඒ මොකද මොකද මේ වෙයිච්චේ ඉන්න නෑබුල් ගැටිසියන්ට බුද්ධ මන්ත්‍ර ජප කරපු යන්ත්‍ර කරේ දාලා උන්ගේ මහයෝ. ශාන්තා නැවතත් කෝපයෙන් කතා කරන්න පටන් ගත්තා. ඉතින් මං කාරණේ පරක්කු කළාට දිය බුබුලේ ඇත්ති උදහස් වෙලයි උන්නේ.
ඉතින් එහෙම ඉන්නකොට තමයි මේ ගැටිසි මෙහෙට ආවේ. ඉතින් උඹ මොකද ඉතින් ගාන්නේ? ශාන්ත එහෙම අහද්දී එතන හිටපු දරුවෝ සිනාසෙමින් අත්වලින් තම තමන්ගේ කටවල් වහගත්තා. මං කිව්වනේ හරියට කතා කරන්න ඕන කියලා. ඉතින් මොකද වුනේ? ඉතින් මං දිය බුබුලේ ඇත්තිව දැනුවත් කොලා. එතකොට ඒ ඇත්ති කීවා කැඳවන් වර කියලා. ශාන්තගේ කීම අහපු සුභද්‍රගේ උගුරකට වේලිලා ගියා. ඉතින් ඊට පස්සේ මොකද්ද උනේ? ඉතින් බොඩක් කැඳවන් යන්න තමයි මං ආවේ. ඇවිත් මිකිගේ ශරීර කූඩුවට ආවේශ වෙලා ඒ ගමන යන්න පෙළඹෙව්වේ. හොඳා. ඉන්පහු ඉතින් ඔක්කොම අපූර්වට සිද්ධ වුණ වෙලාවේ තමයි මේ පැත්තට අයිති නැති එකෙක් ඇවිත් මේ කෙලීගේ අම්මට කීවේ දැරිවි යන්න කියලා. මේ අම්මන්ඩි දිව්වේ නැතෑ දිය සීමාවේ හාටම බේරෙන්නේ නෑ. අවසර නැතුව සීමාවට පැන්න එකාව එවෙලම දිය බුබුලේ ඇත්ති පරසක්වල ගැහුවා. ඌ ඉවරයි. කට්ටඩියා උඹවත් ඉවර කරලා මුන් දෙන්නවත් අරගෙන තමයි දිය බුබුලේ ඇත්ති නවතින්නේ. බලපන් උඹලට වෙනදී අයියෝ පිච්චෙනවා අයියෝ. දැන් එව්වා කරලා හමාරයි. මේක බුදුන්ගේ අඩවිය. සිද්ධාර්ථ ගෞතම ශාක්‍ය මුනිගේ නමින් චාතුර් මහා රාජිකේ ඉන්න වෙසමුනි දිව්‍ය රාජයාගේ අනින් මං උඹට කියන්නේ මේ සේරෝම අතෑරලා ජීවිතේ බේරගෙන යනවද නැත්තං ගැටයකට හිර වෙලා මේ මහා භද්‍ර කල්පේ ඉවර වෙනකන් දුක් විඳිනවද උඹ? දැන් ඒක මට කියන්න ඕන. මේ දැන් කියන්න ඕන. නිලමේ තර්ජනයක ස්වරූපයෙන් එහෙම කිව්වා. හැමෝම මීයට පිම්බා වගේ. සුභද්‍ර හිටියේ ඉහළට ගත්ත හුස්ම පහළට දමා ගන්න බැරුව. මනුස්ස ලෝකෙ වගේම පියවි ඇසට නොපෙනෙන ලෝකවලත් තමන්ගේ පැවැත්ම වෙනුවෙන් අනුන් බිලිදීමට සැලසුම් හදන සහ ඒවා ක්‍රියාත්මක කිරීමට සේවකයින් යොදවන නායකින් සිටින බව දැනගැනීමෙන් සිරිනාත පුදුමයටපත් වුණා. ශාන්තා ඔවුන්ගේ බලල්ලතක් කර ගැනීම පිළිබඳව සිරිනාත ඇත්තටම දුක් වුණා. මං යන්නේ නෑ. අයියෝ දිය බුබුලේ ඇත්තිගේ උදහසට මාව ලක් වෙයි. දීපං මට මේ ගැටිසි අරන් යන්න දීපං. අයියෝ දීපංකෝ. ශාන්තා නවතින්නේ නැතුව දඟලන්ටත් කෑ ගහන්නටත් වුණා. නිලමේ ආපහු සැරයක් ඇගේ නළලේ තෙල් ආලේප කරලා පුවක් මලෙන් පාරක් ගැහුවා. අයියෝ කපුවා මාව පුච්චන්න එපා අයියෝ මං යනවා අයියෝ. හොඳා. එහෙමනම් යන හැටි කියමුකෝ බලන්න. මං යනවා. කොහෙද යන්නේ? ඈතට යනවා. දිය බුබුලෙන් ඈතට යනවා. ගිහින් අපේ උන් එක්ක ඉන්නවා. ආපහු එන්නේ නෑ. එන්නේ. එතකොට තමුන් එන්නෙම නෑ. නෑ. ඔහෙලගේ පරපුරේ අය අවංකයි. බොරු කියන්නේ නෑ. ඒ නිසා මේ කියන්නේ සත්‍යයි. ඔව් සත්‍යකයි. එහෙමනම් දිවුරමු බලන්න. ඕන් දිවුරුවා සත්තයි. එන්නේ නෑ කිව්වොත් එන්නේ නෑමයි. එහෙම නෙවෙයි. එහෙනම් මම මේ කියන විදිහට උඹ දිවුරන්ට ඕන. මට බෑ. එහෙනම් ඉතින් දන්නවනේ වෙන දේ. අයියෝ පුච්චන්න නම් එපා. මං දිවුරන්නම්. හොඳා. එහෙමනම් දිවුරන්ට කලින් දෙයක් තියෙනවා කරන්ට. ඒ මොකද්ද? ඉස්සෙල්ලා පන්සිල් සමාදන් වෙන්න ඕන. ඒ කොහොමද? මං කියන දේ කිව්වට පස්සේ කියන්න ඕන. හොඳා. එහෙමනම් වැඳ ගන්න ඕන. මෙහෙම වැඳ ගන්න ඕන. නිලමේ නමස්කාරය අමනුෂ්‍යයා ලවා කියවා අමනුෂ්‍යයාට පන්සිල් දුන්නා. බිමට නැඹුරු කරගත් හිසින්
ශාන්තා පන්සිල් ගත්තේ දෑත් ඉහළට ඔසවා වැඳගනිමින්. ඒ ඉරියව්ව සාමාන්‍ය මිනිසෙකුට එපමණ වෙලා ඒ ආකාරයෙන් ඉන්නට බැරි අපහසු ඉරියව්වක්. ඒත් ශාන්තා කිසිම අපහසුවකින් තොරව පන්සිල්ගෙන අවසන් වනතුරුම ඒ ආකාරයෙන්ම සිටියා. ඒක හැමෝම පුදුමයට පත් කළා. ඒ ෂණයකට මේ අමනුෂ්‍යයා පිළිබඳව අනුකම්පාවක් සුභද්‍රාගේ හිතේ ඇති වුණා. හොඳයි. එහෙමනම් දැන් ඉතින් දිවුරන්ට ඕන. ඕන් දිවුරුවා. එහෙම නෙවෙයි. එහෙනම් ගෞතම බුදුන්ගේ නමින් වෙසමුනි රජුගේ අනින් කියලා දිවුරන්ට ඕන. දිවුරන්නම් ගෞතම බුදුහාමුදුරුවන් පල්ලා අපේ වෙසමුනි මහරජුරුවන් පල්ලා මං යනවා. හොඳයි. දැන් පන්සිල් අරන් පොරොන්දු දීලා ඉන්නේ. මෙව්වා කැඩුවොත් දන්නවද වෙන දේ? මොකද්ද වෙන්නේ? තමුන්ගේ හිස හත් කඩකට පැලෙනවා. එපා එහෙම කරන්න එපා මං යනවා. හොඳයි. දැන් ගියයි කියලා දැනගන්න නිමිත්තක් තියලා ගියොත් තමයි හොඳ. හැබැයි පුතෝ බොරු කෙරුවොත් සක්වල ගලෙන් එහා හිටියත් ගෙන්නනවා කිව්වොත් කිව්වමයි. ගෙන්නලාම තමයි පස්ස බලන්නේ. නෑ මං යනවාමයි. වත්ත පහල තියෙන කිරි ගහේ අත්තක් කඩාගෙන යන්නම්. හොඳයි. තුනුරුවන් සරණින් මේ ආතුරයාගෙන් පිට වෙන්න අවසරයි. අමනුෂ්‍යයාට පිට වෙන්නට අවසර දීපු නිලමේ පුවක් මලෙන් ශාන්තගේ දෑත් දෙපා වලට තරමක වැරෙන් පහර කිහිපයක් ගැසුවා. මහා හඬින් හූ කියමින් ශාන්තා සිහිසුන්ව ඇත වැටුණා. ඇගේ නළල මත බුදු පහනෙන් ගත් තෙල් ස්වල්පයක් ආලේප කරපු නිලමේ පිරිත් පැන් පොදක් මූණට ඉස්සා. හොඳයි. දැන් ඉතින් මෙතන ඉන්න හැමෝම ආවනම් ආරක්ෂාවක් කරගන්න. මේ අම්මයි තාත්තයි දූයි විපුල මහත්තයාගේ සහෝදරී ඉස්සෙල්ලයන්ට ඒ අයව ආරක්ෂා කරලා ඉන්නම්. මං මේ දූට දෙන යන්තරේ හොඳ සුරේක දාලා කරේ දාගන්න ඕන. දූ විවාහ වෙනකන් ඒක ගලවන්න එපා. තේරුණයි? වතුරෙන් ඩිංගක් ප්‍රවේශම් වෙන්න ඕන. එහෙනම් එමු බලන්න. නිලමේ සුභද්‍රා සිරිනාත දියණිය සහ ශාන්තට ආරක්ෂක සුර පැලඳෙව්වා. අනෙක් අයට ආරක්ෂක නූල් දැම්මා. මහත්තේලා වරු 3 යනකම් මේ මායිමෙන් පිට වෙන්න එපා. ඒ වරු 3 මේ ගෙදර පුලුටු පිලි වෑංජන හදන්නත් එපා. මෙහෙන් පිට වෙන්න මං නැකතක් දෙනවා. ගෙදරට සේන්දු වෙනකම් වාහනේ අතරමඟ නවත්තන්න එපා. කෑම බීම මෙහෙම්ම සූදානම් කරගෙන ගිහින් වාහනේදිම කන්ට. මං හිතන්නේ උඩලන්දේ නුගේ වටරවුමෙන් දිය බුබුලේ ඇත්තිගේ සීමාව ඉවරයි. එතකන් ඩිංගිත්තක් කල්පනාවෙන් යන්න ඕන. මේ තෙල් බෝතලෙන් තෙල් බින්දුව ගානේ දමලා හැමදාම බුදු පාන පත්තු කරන්න ඕන. මේ ගෙදර ඇත්තොත් බය වෙන්න එපා. ගෙදර ආරක්ෂා කරලා තියෙන්නේ. දිය බුබුලේ ඇත්තිටයි දැන් ගිය ඇත්තිටයි පින් දෙන්න. තරහක් තියාගන්න එපා. දූට කිසි දෙයක් වෙන්නේ නැහැ. හොඳට ඉගෙන ගන්නට. සියලු දෙනාගේම මුවින් සැනසුම් සුසුම් පිට වුණා. ශාන්ත පිළිබඳව සිරිනාත හා සුභද්‍රා අවංකවම දුක් වුණා. හිතාමතා කිසි දිනක කුරා කූඹියෙකුටවත් වරදක් නොකළ පැවැත්ම විසින් අද හැම දෙනාගේම ජීවිත ආරක්ෂා කරපු බව හැමෝම පිළිගත්තා. නිලමේ රන්මල් ඇතුළු පිරිස පිටත්ව ගියේ පසුදා උදෑසන ආහාරයත් භුක්ති විඳීමෙන් අනතුරුවයි.
ලොකු නිලමේ හදලා දුන්න නැකතකට අනුව පිටත්ත ආපසු ගම බලා පැමිණෙමින් තිබූ සුභද්‍රා ඇතුළු පිරිස රැගෙන වාහනයට නුගේ වටරවුමේදී එකපාරම කඩාගෙන පැන්නේ විශාල ඌරෙක්. සිරිනාතගේ අතින් සුක්කානම ගිලිහුණා. වහාම සිහි එළවාගත් සිරිනාත වාහනේ පාරටගෙන නැවතත් ධාවනය කරවුවා. කෝකටත් තුන් සූත්‍රේ සජ්ජායනා කරොත් හොඳයි. සිරිනාතගේ කටින් ඉබේටම කියවුණා.